හයි ගයිස් කොහොමද කට්ටියට ඔන්න ඉතින් අද FL ස්ටුඩියෝ ටියුටෝරියල් එකක් ගෙනාවා ගොඩක් දවසකට පස්සේ පහුගිය ටිකේ තිබ්බ වැඩත් එක්ක ඒ වගේම රටේ තත්ත්වෙත් එක්ක මට වීඩියෝ එකක් කරගන්න බැරි වුණා. ගොඩක් අය අහලා තිබ්බා වීඩියෝ ගේන්නේ නැද්ද කියලා මැසේජ් දාලා කමෙන්ට් දාලා. ඉතින් ඒ හින්දා අද ඔන්න ටියුටෝරියල් එකක් අරන් ආවා. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද FL ස්ටුඩියෝ එකෙන් අපි 808 එකක් ස්ලයිඩ් කරගන්නේ. ඒ කියන්නේ ස්ලයිඩ් දාගෙන කොහොමද බේස් ලයින් එක හදාගන්නේ කියලා. channel එකට ආලුත්න මෙතන පල්ලෙන් රතු පාට subscribe button එක press කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි මුලින්ම වැඩේ පටන් ගන්න කලින් මං හිතනවා ඔයාලට 808 එකක් ගැන idea එකක් ඇති කියලා. 808 එකක් කියන්නේ මෙන්න මේ වගේ sound එකක්. ඔය වගේ බේස් සවුන්ඩ් එකක් තමයි 808 එකක් කියලා කියන්නේ. ඉතින් මේ වැඩේ පටන් ගන්න මුලින්ම අපි බීට් එකක් හදාගමු. මුලින්ම බීට් එක හදලා ඊට පස්සේ අපි බලමු කොහොමද මේකට 808 එකක් දාගන්නේ කියලා. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් ඔයා බලන පළවෙනි වීඩියෝ එක මේක නම් මීට කලින් මම වීඩියෝ ගොඩක් කරලා තියෙන FL Studio ගැන. ඉතින් ඒ වීඩියෝ ටික බලලා ඉන්න. එතකොට ඔයාලට තවත් මේ ගැන idea එකක් අරගෙන මෙතනට ආව හැකි. මම බීට් හදන හැටි ගැන කලින් කියලා තියෙනවා. මම ඉක්මනට බීට් එකක් හදාගන්න ඔයාලට මේක පෙන්නන්න. කික් එකක් දාගමු. මම බාර් 8ක වගේ පොඩි බීට් එකක් හදාගන්නේ. ගොඩක් ලොකු එකක් නෙමෙයි. A few moments later. හරි මම පොඩි බීට් එකක් හදාගත්තා බාර් 8ක. අපි ඒක පොඩ්ඩක් අහලා බලමු ඉස්සෙල්ලාම. හරි ඔය බීට් එක තමයි හදාගත්තේ. ඔය බීට් එකට තමයි අපි අද ස්ලයිඩ් තියෙන 808 බේස් ලයින් එක දාගන්නේ. ඉතින් මම මේකට 808 එකක් දාගත්තා. මේ තියෙන්නේ 808 එක. හරි 808 එක අපි දාගන්න කලින් කරන්න ඕනේ වැඩක් තියෙනවා. 808 එක දාගත්තට පස්සේ මෙතන මේ අපේ channel track එකට අපි ඒක sample එකෙන් open කරලා ඒක අපි මේ envelope එක හදාගන්න ඕනේ. envelope එක හදාගන්න ඕනේ මේ විදිහට. හරි මේම හදාගත්තට පස්සේ ඔයාලට පේනවා මෙතන යම් කොටුවක් වගේ එන්න envelope එක හදාගන්න. envelope එකේ හැම හදාගත්තාම අපි keyboard එකේ note එක press කරන වෙලාවට play වෙලා අතහැරියාම සද්ද නැතු යනවා. එහෙම වෙනවා. එහෙම නැත්නම් මේක තිබ්බ විදියට envelope එක තිබ්බොත් එහෙම අපි මේක note එක press කරලා අතහැරියත් මේක දිගටම play වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා envelope එක මේ විදියට හදාගන්න අනිවාර්යෙන් මතක තියාගන්න 808 එක. හරි මේ විදිහට envelope එක හදාගත්තට පස්සේ අපිට පුළුවන් අපේ track එකට set වෙන්න 808 එක දාගන්න. අපි slide දාගන්න කලින් ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය විදිහට note code වලට set වෙන්න baseline එක හදාගමු. මම මේකට code මොකුත් දාලා නැහැ. හින්දා baseline එක මම කොක්කර එකක් ගහගන්නම්. මම මේකට පොඩි baseline එකක් ගහගන්න. අපි බලමු ඒක අහලා. හරි ඕම තියාගෙන අපි වැඩේ කරමු. කෝඩ් ඕනේ අපිට මේක shape baseline එක විදියට අපේ පොඩි beat එකට විතරනේ කෝඩ් මොකුත් එහෙන්ද ඕනේ නැහැ. මෙහෙම අපි දාගමු. ස්ලයිඩ් කියන්නේ නිකන් අර මෙලඩි එක ප්ලේ වෙනවා වගේ නිකන් තනි නෝට් එකේ ගිහිල්ලා නිකන් ඇදිලා එනවා වගේ. ඒ ගැන අයිඩියා එකක් ඇති කියලා මං හිතනවා ඔයාලට. හරි මට එක කොහොමද කියලා කටින් කියන්න තේරෙන්නේ නැහැ. අපි ඒක හදලාම බලමු මොන වගේද කියලා. ස්ලයිඩ් ගැන අයිඩියා එකක් ඇති අනිවාර්යෙන් ඔයාලට. හරි මේ බේස් ලයින් එක අපි බලමු කොහාටද ස්ලයිඩ් සෙට් වෙන්නේ කියලා. ස්ලයිඩ් දාගන්න ක්‍රම කීපයක් තියෙනවා. මම අද කියලා දෙන්නේ මෙන්න මෙතන FL Studio එකේ පියානෝ රෝල් එක ඕපන් කරාම මේකේ මෙතන ඔයාලට පේනවා පොඩි නිකන් ත්‍රිකෝණයක් වගේ එකක්. මෙන්න මේ ත්‍රිකෝණේ ස්ලයිඩ් තමයි මේක දාගත්තාම ස්ලයිඩ් එකක් තමයි වදින්නේ.
එහමනත් අපි මෙම නෝට්ටයක් දාලා නෝට් එක ස්ලයිඩ් එකක් කරගන්නත් පුළුවන් මේක මෙන්න මෙහම කලික් කරලා අපිට ස්ලයිඩ් එක එන්ඩ ඕන තැන නෝට් එකට ඒකන අපි මේ ස්ලයිඩ් දාකන්න කලින් අනිවාරෙන් අපිට බේස් ලයින්න කියන නෝට් එකක් තියෙනවන ඒ නයිඩ එකක් තියෙන්ට ඕනේ ඒවගේම ඒකත් එක් අපිට මේ ස්ලයිඩ් එක වදින් ඩෝ නොට් එක ගැන්නික මෙතන තිබිල ඊලකට අන්ඩෝර නෝට් එක න එකක් තියෙන්නවා තකට ඒ නෝට් එකට තම අප ස්ලයිඩ් නෝට් එක දාන්න එතකොට අපේ බේසක යන්න ඒ එක අපි ඒක ඉඳල දාගමු සීයකට වගේ සියකට වගේ මෙහම දැම්මොත්තෙම මේ ස්ලයිඩ් එක කලික් කරලා මෙන්න මෙහම දාගන්න අවශ්‍යතන්ට නෝට් එකක් හරිද මෙන්න මෙහම දාගන්න වාට පේනවා මේ නෝට් එක හොඳට බැලුවහම පේන මෙතන කෙලවරේ පොඩිනිකන් ත්‍රිකෝණ එකයිකන්න ඇතින මේ කියන්න ස්ලයිඩ් නෝට් එක කියල හරිද මන්ද මේක ප්ලේකරොත්තහෙම මේ නෝට් එක දාලා තියෙන් තැන්ටනකන් නෝමල් ලැවිල්ලා මෙන්න මෙහෙම ගිහිල්ලා ඒ නොට් එක ස්ලයිඩ් රිච්ච තනල්ල ස්ලයිඩ්ලා තියන්න සියකට තිල සියක තම පලේවෙන් ඒගෙන්දල සීකට කියලා සියක තම පලේවෙන් තේරෙන් නැතිවාට අප මේ ස්ලයිඩ් එක දාන දුරානුව එක කොච්චර වෙලා අපලේනද කොච්චරලා ස්ලයිඩ්ලා තියෙනවාද කියනක තීරණ වෙනවා දැ මේ අපි සම්පූර්ණය මෙතන මුලේන්දරම අග වෙනකම්ම දැම්මොත්හෙම මෙන්න මෙහෙම මේක මෙතනිදලා උඩටනකම් බිල්ඩ් අප යනවාගේ පොඩි ස්ලයිඩ්ඩක් ගැන මෙහෙම අන්න එහෙම යන්නේ එකන මේ නෝට් එක අපි දාගන්න දුරානුව තමයික තීරණය වෙන්න මෙහම දාගත්තහ මෙතැන්ටනකන් ඒ කැවිල්ල මෙතිල්ල තමා සීකට යන්න මෙතරදාග නීට පස් අපිට වදින නෝට් එක ඇවිල්ලා මේක මෙහම ඒක ගිල්ලා සීයකට කියලා අපව් ඒකට එන්න ඕනි කියලා එහෙනම් මෙතනින් කපන්්ඩෝන මෙතනින් කැපුහාම ආපහ මේ නෝට් එක මුලින්දල ප්ලේ වෙන ඇදිල යන්න ස්ලයිඩ් වෙන්න නෑ මේක මෙතැන්ට ගිල්ලා අය මුලට එනවා තේරෙන්න්නද ඒ විදිහට අපිට අවශ්‍ය තැනින් කපල ගන්න පුළුවන් එක මං එහෙම කරේ ඔයාලට පෙන්න්න දැන් පේන මෙතන හිස් නෝට් තියෙන මෙතනි මේ නෝට් එක අනිවාරෙන් ස්ලයිඩ් නෝට් එක වදතන්ට අඩි නෝට් ඇතියෙන් ඔන්න එක ස්ලයිඩ් ෙන්ඩ මෙහෙමදා ගත්තා හරි තේරෙන්ඩි මං කියනදේ අපි ස්ලයිඩ් නෝට් ටික දාගමු මේ විදිර මේකට සිට්ටෙන්ඩ අපි මෙහම කැපුවේ නැත්තා කපන්නතු මෙහම එක නෝට් එකුඩට මෙහම ස්ලයිඩ් නෝට් දෙකත්දාගත්තොත් නිකක් මේ වගේ සත්‍යයක් ඇහෙන්නේ අර කෙලාට එක නොට් ගොඩම නික හොම සයිඩ් වියනාවගේ තම හෙනිකං අර වේව්වයක් යන වගේ අප වෙන්න මේ තනි නෝට් එකට මෙතනදින් තනි නෝට් එකට අපි දාකමු ස්ලයිට් නෝට් කීපයක් මේ දැම පල්ල හැම වදින් අපි මේක පොඩ්ඩත්තාව පිච්ච කප් කරත් හෙම එක තවක්ටවයක් කිස්වොත් වගේ තේරෙන් නැතිමං කරපුදේ මේ නෝට කලික්කරොත් ඔයාගතින් ස්ලයිඩ් නෝට් ඇත්තම සිලටෙන් අපි කලික් කරන නෝට් එක ෆෙල්ලේ කොපියලාගේ සිලට්න කතාවර දන්නවනේ තින් මෙතන ස්ලයිඩ් නෝට් කලික්කරොත් ඒක කොපියලා ඒක තම සිලටලා තින් කොපියලා ගැන ඒක තම සිලටලා තින් අපි මවස්ස එක අරංගෙහෙල්ලා තියන්නේ කොහෙන්ද යර කලික්කර එක තම වදින්නේ අපි මේකට දාගමු ස්ලයිඩ් නෝට් එකක් ළඟලක වදින්ට වගේ එක කපොමු මෙතනින් ඔයාල මේ වගේ බීට අහල තියවන තර මේ විදිහට ස්ලයිඩ් නෝට් ප්‍රදිනා නිකං මෙලඩිය අදැම්මවාගේ එතකොට ඩ්‍රම්ම කියන විදිහ මේ ටයිපරිකන් යෝකේ ඩිල් ටයිප් එක කියලා මන්නිකම මේ වලට පෙන්න්න මේක කරේ මොකද ගොඩක්ම ස්ලයිඩ් පාවිච්චි කරන ඒටවිට ස්ලයිඩ් පාවිච්චි කරන බීට ටයිප් ඇත්තම මේක
හරි මම පොඩි ස්ලයිට් ටිකක් එක්ක මෙන්න බේ ස්ලයිඩ්න කදාගත්තා මතරවට අයිඩ එකක් එන්න ඇති කියලා කොහොමද ස්ලයිට් දාගන්න කියලා ඇති මේක වලට ඕන සෙට්න දැනට ස්ලයිට් දාගන්න මේ හදාකත බීතකට මට මේටික ඇති කියල තින දැනට මම ට්‍රක් හදපිකන්න නික වලට අයිඩ එකක් දෙන්න හදපිකක් ති මේටික ඇති දැනට මතනවට අයිඩ එකක් එන්නති කියලා පැහැදිලි අදසක් ගන්න පුළුවන් ඇතිවාලට කොහොමද ස්ලයිඩ් වදින්න කියලා වාලා දාන නෝට් එක තියෙන් තැන්ට ස්ලයිඩ් කනිවරය වදිනවා එක මෙතන දැම්මත් එක මෙතන දැම්මත් වචින්තන වදිනවා අප ස්ලයිඩ් එක දාගත්ත බේස් ලයිඩ්නත් එක අපේ බීට්ටෙක් කොහොම දැඟ හෙන්න කියල බලමු හරි අප මේකට ඔන්න මෙලඩියකුත් ඇඩ් කරගමු මෙලඩියනං අනේ මන්ද සෙද්ද නැද්ද මන්ද කොමරවට අයිඩක් ගන්න පුළුවන් ඇති කළම හිතනවා මේ කරපුදේ කොමද ස්ලයිඩ් දාගන්න කියලා මෙලඩිය වඩන්න ඇත්තට මට කියල දෙන්න ඕන් ඒරොට් එකට කොම ස්ලයිඩ්දාගෙන පේස් ලයින්න කදාගන්න කියලා හරි ඉතින් අද විඩියෙන් වාට කියලා දෙන්න ඕන්නේ මේ විදිහට ඒටොයිට් එකට ස්ලයිඩ් පවිච්ච කල බේස් ලයින්න හදාගන්න හැටි මහිතනවාට අද ටිකොටොරෙල්ල එක කියල දුන්නද තේරෙන් ඇති කියලා ඉතින් වීඩියෝ කොඳ ලයික් ඇදදා නිවගම් කමෙන්ට් ඇදදාන් දෙවක තාවගට බාන ෂය කරන්න මතක් කරන්නත් එපා දකමට මතක්කන්න දෙයක් තියෙන වාට පේන මෙන්න මේ SD ෝඩියෝ ටිෂට් එක වාට ගන්න ඔන්න මගේ වටසප් නම්බ එක තින ඩිස්ක්‍රපෂන් එක එකට මැසේජ් අදදාලා ඕඩ කරන්න පුළුවන් වාට ඒවගේ FL ස්ටිය මුලේදල හරිට ගෙන ගන්න කැමති කටියට FL ස්ටිය ගැන ම කරන කෝස්ටකට ජොයින්ට පුළුවන් ඉතින් ඒ ගැන විස්තර දැනගන්නන කටියට පල්ල ඩිස්ක්‍රපෂන තියෙන මගේ වටසප් නම්බ එක මැසේජ් අදදාලා කෝස්ට ගැන ගන්න පුළුවන් ඒවගේම ටිෂට් එක වශ කටියට ටිෂට් එක ඕඩ කරන්න පුළුව ඒන අද විඩියක ම මෙතරින් නවත්වන චැනල සබස්ක්‍රයිප් කරන ත සබස්ක්‍රයිප් කරන වගේ බෙල්ල එකන්න කලික් කරන්න තවත් වීඩියකින් ඉක්මට හම්බෙව